අද පාඩමේ ගොඩක් වැදගත් තැනකට අවිල්ලා තියෙන්නේ ඒ තමයි අද අපි කොහොමද මේ ක්‍රිප්ටෝකරන්සි ට්‍රේඩ් කරන්න අපිට එක්ස්චේන්ජ් එකක් අවශ්‍යයි. ඒකට අපි දැන් තෝරගත්ත Binance කියන එක්ස්චේන්ජ් එක. එතකොට අපි කොහොමද මේ Binance කියන එක්ස්චේන්ජ් එකේ account එකක් හදාගන්න කියන එක සම්බන්ධයෙන් තමයි අද කතා කරන්නේ. එතකොට අපි බලමු කොහොමද හරියට මේක කරගන්නේ කියලා. හරි. කට්ටියම යන්න Google එකට හෝ නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලගේ search engine එකට යන්න. ගිහලා ඉවරලා search කරන්න binance.com කියලා. මම මෙතන ගහලා තියෙන්නේ. නැත්නම් ඔයාලට මෙතන කෙලින්ම URL ගහලා යන්නත් පුළුවන්. අතන මම මේක ෆෝන් එකෙන් කරගන්න විදිහත් ඔයාලට වෙනම කියලා දෙනවා. එතකොට කොහොමද වෙන්නේ කියලා දැන් එතකොට ඔයාලා මේක ෆෝන් එකෙන් කරගන්නවා නම් මේ විදිහට කරගන්න පුළුවන්. ඔයාලා ෆෝන් එකෙන් කරගන්නවා නම් යන්න Play Store එකට. Play Store එකට ගිහලා search කරන්න Binance කියලා. Binance කියන එක ඔයාලට හොයාගන්න පුළුවන්. මේ එතකොට මේ විදිහට තමයි තියෙන්නේ. Binance BTC crypto and NFTs කියලා තියෙන්නේ. එතකොට මේක මේ NFT තියාගන්නත් පුළුවන්. මම ඔයාලට NFT ගැන කියලා දුන්නානේ. එතකොට මේ විදිහට තියාගත්ත හැකි. එතකොට ඔයාලට මේ විදිහට වෙන්න පුළුවන්. හරි. එතකොට ඔයාලා ෆෝන් එකෙන් ඔය app එක install කරගෙන මම මේ විදිහට install කරලා තියෙන්නේ. මෙන්න Binance කියන app එක ඇතුළට log වෙන්න. එතකොට Binance එක app එක ඇතුළට කොහොම log වුණත් හරිද? Binance app එක ඇතුළට කොහොම log වුණත් ඔයාලට පෙන්වන්නේ මේ විදිහට. හරිද? ඒ කියන්නේ වෙබ්සයිට් එකට කම්පියුටර් එකේ log වුණොත් මේ විදිහට පෙන්වන්නේ. නැත්නම් Binance එකට app එකෙන් log වුණොත් මේ විදිහට පෙන්වන්නේ. ඔයාතේ දැන් account එකක් නැත්තම් හරිද? account එකක් තියෙන කෙනෙක් නම් අවුලක් නැහැ. මෙතන login දීලා log වෙන්න පුළුවන්. account එකක් නැති කෙනෙක් නම් Binance app එක ඇතුළේ මේ sign up කියන එක click කරන්න ඕනේ. එතකොට online sign up කියන එක click කරගත්තා. දැන් ඔයාලට පේනවා ඇති මේ වෙබ්සයිට් එකේ app එකේ දෙකම එකම තමයි පෙන්වන්නේ. හරි? එතකොට ඔයාලට පුළුවන් මෙතන මේ sign up with email or phone කියලා click කරන්න. මේ දෙකේම click කරගන්න පුළුවන්. හරි. මම දෙකේම click කරගත්තා. ඔන්න පේනවා ඇති දැන් ඔයාලට එකම page එකකට තමයි වෙලා ඉන්නේ. මේ දෙකේම එකම විදිහට තමයි මේ account එක හදාගන්නේ. හරි. එතකොට ඔයාලට පුළුවන් මෙතන email එකෙන් ඉස්සල්ලාම log වෙන්නත් පුළුවන්. නැත්නම් phone එකෙන් මේ වෙන්නත් පුළුවන්. phone number එක ගහලා. එතකොට ඔයාලට phone number එක කියන ක්ලික් කරොත් එහෙම ඔයාලට පේනවා ඇති මේ මෙතන ධන 94 කියලා වැටෙනවා. දැන් මේ ක්ලික් කරොත් එහෙම මේකේ ධන 94 කියලා වැටෙනවා. මම ඊමේල් එකෙන් හදාගන්න ලෑස්ති. මොකද මම ගියත් මේ වෙලාවේ ෆෝන් නම්බර් එකක් නැහැ. ඔයාලට ෆෝන් නම්බර් එක හලුණත් හදාගන්න පුළුවන්. ඔයාලා කැමති එකකින් හදාගන්න අනිවාර්යෙන් හැබැයි ඔයාලා ඊමේල් එකකට හරි ෆෝන් නම්බර් එකකට හරි හදද්දී ඒක අනිවාර්යෙන් ඒ ඊමේල් එකේ ඊමේල් එක හදනවා. ඒ ඊමේල් එකේ පාස්වර්ඩ් එකම අනිවාර්යෙන් අමතක තැනක ලියාගෙන හරි නැත්නම් අමතක වෙන්නේ නැති ඊමේල් එකක් හරි දාලා ඒ විදිහට මේව කරගන්න ලියලා තියාගත්තත් ගැටලුවක් නැහැ. හරි මම මෙතන ඊමේල් එක ගහලා log වෙන්නම් මම කම්පියුටරෙන් හදලා පෙන්නන්නම් මගේ අතේ ඊමේල් එකයි තියෙන්නේ. ඒතර ඒ විදිහටම තමයි ඔයාලට මේ app එක ඇතුළේ කරන්න තියෙන්නේ. හරි මම මෙතන ගන්නවා ඊමේල්. මතක නැහැ ඊමේල් එක බලමු මොකක්ද ඊමේල් එක කියලා. Binance test 3. හරි දැන් ඔයාලා අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ දෙයක් තමයි පාස්වර්ඩ් එකට අනිවාර්යෙන් ඉලක්කම් 8ක් එන්න ඕනේ. හරිද? ඉලක්කම් හෝ අකුරු 8ක් එන්න ඕනේ. එතකොට එතන තියෙන්න ඕනේ කැපිටල් සිම්පල් අකුරු වෙන වෙනම තියෙන්න ඕනේ. අංකයක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ. හරි. මම මෙතන පාස්වර්ඩ් එක ගහගන්නම්. මම පාස්වර්ඩ් එක ගහගත්තා. ඔන්න අකුරු 8කට වඩා තියෙනවා මෙතන. ඒ කියන්නේ සිම්බල් 8කට වඩා තියෙනවා. ඒක නම්බරයක් තියෙනවා සහ කැපිටල් සිම්පල් ලෙටර්ස් තියෙනවනේ. ඒතර දැන් ඔයාලට මෙතනින් ඉල්ලනවා ඊළඟට රෙෆරල් ID එක. හරිද? ඒතර දැන් මෙතන රෙෆරල් ID එක අනිවාර්යෙන් ඕනි කියලා එකක් නැහැ. හරි? මෙතන දැන් ඔයාලට ගහන්න දෙයි. මෙතන ගහන්න ඕනි කියලා එකක් නැහැ. app එකෙත් තියෙනවා. ඒතකොට app එකෙත් එතන referral ID එකක් ගහන්න ඕනි කියලා එකක් නැහැ. ඊට පස්සේ මෙතන තියෙන I have read and agree to Binance terms policies. ඒ කියන්නේ එයාලගේ තියෙන agreement වලට අපි එකඟයි කියලා ටික් එකක් දාන්න ඕනේ. මේක ටික් එක දාන්න නැතුව අපිට කොහොමද account එක හදාගන්න බෑ. ඒ නිසා අපිට ටික් එක දාගන්න වෙනවා. හරි ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් create personal account කියන එක click කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන email verification code එකක් තියෙනවා. එතකොට දැන් ඔයාලා අතන ෆෝන් නම්බර් එක ගහලා හදුවා නම් ඔයාලගේ ෆෝන් එකට මේ වෙද්දි මැසේජ් එකක් ඇවිල්ලා ඇති කෝඩ් එක. නැත්නම් ඔයාලා ඊමේල් එක ගහලා දෙනවා නම් ඔයාලගේ ඊමේල් එකට මේ වෙද්දි කෝඩ් එකක් අනිවාර්යෙන් ඇවිල්ලා තියෙන්න ඕනේ. හරි අපි බලමු. හරි මේ දෙන්නේ Binance එකේ මේ වෙද්දි ඇවිල්ලා තියෙනවා 23.65.51.
ඊට පස්සේ මෙතන සබ්මිට් කරන්න. සබ්මිට් කරලා ඊට පස්සේ මෙතනින් උඩින් වැටෙනවා email verified කියලා. ඒතකොට ඒ විදිහටම පුළුවන් ඔයාලට මේකෙත් ෆෝන් එකෙත් ඔයාලට ඒ විදිහටම පුළුවන් මෙතන email එක හරි ෆෝන් නම්බර් හරි ගහලා මෙතනින් password එක අර විදිහටම ගහන්න. මෙතන referral ID එකක් අනිවාර්ය නෑ. එතකොට මේ referral ID එකක් තියෙනවා නම් ගන්න නෑ කියලා ගැටලුවක් නෑ. ඊට පස්සේ මෙතන ටික් එක දාන ටික් එක දාලා create personal account. ඊට පස්සේ ආපහු යන්නේ අර කෝඩ් එකක් ගන්න ඕනේ දැන්. ඒතර ඔයාලගේ email එකට හරි ෆෝන් එකට හරි කෝඩ් එකක් ඇවිල්ලා ඇති. ඒ විදිහට ඔයාලට පුළුවන් මේ account එක හදා ගන්න. හරි අපේ ඊළඟ ස්ටෙප් එක තමයි කොහොමද මේ Binance account එක verification කරගන්න කියන එක. ඒතර අපි බලමු දැන් කොහොමද හරියට මේ account එක verification කරගන්න කියලා. එතකොට ඔයාලා මේ account එක verification කරගත්තී ඔයාලා computer එක හරහා හදාගත්ත නම් account එක අනිවාර්යෙන් phone එකට app එක download කරගන්න verification කරගන්න. මොකද ඒකේ ලේසි වැඩේ කරගන්න. ඊට අමතරව තව දෙයක් කියන්න ඕනේ ඔයාලා computer එකෙන් Binance account එකට log වෙලා ඔයාලා මේක පාවිච්චි කරන්න හිතාගෙන ඉන්නවා නම් සහ ඔයාලා පාවිච්චි කරනවා නම් අනිවාර්යෙන් ඔයාලට ඔරිජිනල් Windows පාවිච්චි කරන්න crack version නැතුව. මොකද ඔරිජිනල් Windows නැතුව crack version පාවිච්චි කරලා සමහර වෙලාවට ඔයාලගේ account එකට යම් ගැටලු ඇති වෙන්න පුළුවන් ඉස්සරහට. මොකද මේ crack කරලා තියෙන්නේ සමහර වෙලාවට එක එක අරමුණු වලින් වෙන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යෙන් ඔරිජිනල් Windows පාවිච්චි කරනවා විතරක් Binance account එකට log වෙන්න computer එකෙන්. එතකොට phone එකෙන් ඔයාලට Binance account එකට log වුණොත් හොඳටම ඇති මේ trade කරන්න වලට සාමාන්‍ය phone එකෙන් පුළුවන්. අපි analyzing part එකට විතරක් computer එක use කරන්න පුළුවන්. හරි එතකොට අනිවාර්යෙන් අර Binance app එක මම ඔයාලට කලින් වීඩියෝ එකේදී පෙන්නනවා Binance app එක download කරගන්න කොහොමද කියලා. එතකොට අනිවාර්යෙන් මේ app එකට log වෙන්න. එතකොට මේ app එකෙන් ඔයාලට verification කරගන්න ලේසි. මොකද සමහර option computer එකෙන් පොඩ්ඩක් කරගන්න අමාරුයි. හරි අපි යමු ඊළඟ part එකට කොහොමද මේ account එක verification කරගන්න කියලා බලන්න. හරි මම යන්නම් phone එකට. මොකද මම දැන් ඔයාලට phone එකෙන් තමයි කරගන්න කියලා දැන් ලෑස්ති. මේ විදිහට මම අවසානට හදාගත්ත account එක ඔයාලට මතක ඇති. මම මෙතන මේ account එකට log වෙන්න. ඒ password එක ගහන්න වෙනවා. මම password එක ගහගත්තා. හරි ඊට පස්සේ ඔයාලා account එකට log වෙද්දී ඔය වගේ ඉන්නේ. ඊට පස්සේ මෙතනින් get code කියලා එකක් එනවා. ඊට පස්සේ ඔයාලට account එකට log වෙන පළවෙනි වතාවේ සමහර වෙලාවට මෙහෙම code එකක් ඉල්ලන්න පුළුවන්. පළවෙනි වතාවේ නෙවෙයි ඔයාලට account එකට log වෙන හැම වාරයකදීම ඉල්ලනවා. ඔයාලා එකපාරයි log වෙන්න ඕනේ. එකපාරක් log වුණාට පස්සේ ආයේ ඉල්ලන්නේ නැහැ. 51 83 87 හරි ඔන්නම account එකට log වුණා. ඒතර account එකට log වුණාට පස්සේ චුට්ටක් මේ වගේ වෙයි. ඊට පස්සේ අපි මේ account එක මාරු කරගන්න ඕනේ pro account එකට. හරි මේ ඔයාලට පේන ඇති account එකට log වුණ ගාම මොකද්ද තියෙන්නේ මෙතනින් account verification. මෙතන තියෙන යටින් verify now කියලා එකක්. හරිද? ඔයාලා මේ verify now කියන එක click කරගන්න. ඊට පස්සේ ඔන්න ඔයාලට ඉස්සල්ලාම ඔයාලගේ රට තෝරන්න තියෙනවා. ඔයා වෙන රටක ඉන්න කෙනෙක් නම් ඔයාට බෑ ඒ රට තෝරගන්න. මොකද ඒකට හේතුව තමයි ඔයාගේ ID එක තියෙන ලංකාවේ නමට නම් ඔයා අනිවාර්යෙන් ලංකාවේ ID එක නමට මේ account එක හදන්න ඕනේ. ඒ නිසා අනිවාර්යෙන් ශ්‍රී ලංකාව කියන එක තෝරගන්න. ඊට පස්සේ මෙතනින් continue දෙන්න ශ්‍රී ලංකාව තෝරගෙන. ඊට අමතරව දැන් ඔයා මේක account එක හදලා තියෙන්නේ ඔයා අවුරුදු 18 අඩු කෙනෙක් නම් ඒ කියන්නේ ඔයාට identity එකක් නැති කෙනෙක් නම් ඔයා ගොඩක් දුරට මේක කරගෙන යන්නේ අම්මගේ හරි තාත්තගේ හරි ID එකට වෙන්න පුළුවන්. හරිද? එතකොට මේකේ අම්මගේ තාත්තගේ හැම විස්තරයක්ම ගහන්න ඕනේ. එතකොට ඊට අමතරව දැන් මේකෙදී තියෙනවා අපේ face එක ගන්න තැනක් තියෙනවා. එතකොට එතන face එකටත් අම්මගේ හරි තාත්තගේ හරි identity එක පාවිච්චි කරන්නේ පාවිච්චි කරන එකනගේ face එකම දෙන්න අනිවාර්යෙන්. මොකද තමන්ගේ face එක දෙන්න බා බොහෝ දුරට සමහර වෙලාවට verify වෙන්න පුළුවන්. ඒ වුණාට පස්සේ මොකක් හරි ගැටලුවක් ඇති වුණොත් එහෙම ඒ ගැටලුව විසඳ ගන්න බැරි වෙනවා. හරි. ඊට පස්සේ මෙතනින් ගහන්න හරි අපි එතන රට තෝරගෙන තියෙන්නේ ඊළඟට අපේ first name එක. ඔයාගේ identity එකේ තියෙන ඔයාගේ නමේ කොටස් තුනක් තියෙනවා නම් පළවෙනි කෑල්ල ගහන්න පළවෙනි එකේ මම ගහලා පෙන්නන්නම්. මගේ තියෙන චාමික වන් සෝමරත්න. ඒතර විදිහට තමයි මගේ නම තියෙන්නේ. ඒ තමයි උපන්දිනේ තියෙන්නේ 1997 යි 17. ඊට පස්සේ මෙතන residence address එක අහනවා. මෙතන ගහන්න address එක මේ විදිහට කමාවක් දාලා ගහ ගන්න. නැත්නම් මෙතන ස්පේස් එකක් තියලා උනත් ඔයාලට ගහ ගන්න පුළුවන්. ගැටලුවක් නැහැ. ඔයාලට පේනවාද මම ගැහුවා. ඊට පස්සේ මෙතනින් ඔයාලට ඕන මෙතන කමා දාලා ගහ ගන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතන continue කියන එක දෙනවා. හරි. ඊට පස්සේ මෙතන අහනවා postal code එක. postal code එකට ඔයාලට දැන් ඔයාගේ නගරේ postal code එක හොයාගන්න අමාරු වෙනම් ඔයාලට පුළුවන් මේ විදිහට හොයාගන්න. දැන් මම මගේ එක ඔයාලා පෙන්නන්නම්.
මෙතන දෙහත් ගන්නේ postal code. ඔයාලට වාගේ නගරේ postal code එක ගෙවුවට පස්සේ මෙතන එනවා postal code එක. මම දැන් 32 150 තමයි මගේ postal code එක වෙන්නේ. city එක ගහන්න දෙහියත් කණ්ඩිය. එතකොට city එක වාගේ ගහ ගන්න. ඔයාලට මෙතන ඕන නම් number 91 12 කියලා විතරක් වුණාද ගහ ගන්න පුළුවන්. මොකද යටින් city එක අහන නිසා. හරි ඊට පස්සේ යටින් තියෙනවා ශ්‍රී ලංකාව කියලා. ඊට පස්සේ මේක continue දෙන්න. ඊට පස්සේ මෙතනින් ඔයා තෝරගන්න ඕනේ ඔයා දෙන්නේ මොකක්ද? ID එකද passport එකද driving license එකද කියලා. කොහොම වුණත් ඔයාගේ ID එක බොඳ වෙලා නැති එකක් ගන්න, driving license එකත් බොඳ වෙලා නැති එකක් ගන්න. එතකොට මේක ඉක්මනට verify කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලා මේක වෙලාවක නම් මේකේ verify කරන්න ලෑස්ති වෙන්න එහෙම කරන්න එපා. ඔයාලා උදේ වරුවක් තෝරගන්න. මොකද මේකේ verification එක වෙද්දී ඒ කියන්නේ ඔයාලා දාන ID එකේ දැන් ඔයාලා රෑ නම් ගන්න අනිවාර්යෙන් ෆ්ලෑෂ් ලයිට් එකක් හරි නැත්නම් වෙන කාමරයක තියෙනවා නම් කාමරේ ලයිට් එකක් හරි එළිය නිසා දිලිසෙන්න පුළුවන් ID එක හරි ලයිසන් එක හරි පාස්පෝර්ට් එක හරි. එතකොට ඒ වගේ වෙලාවට සමහර වෙලාවට යාළුවා වෙරිෆිකේෂන් රිජෙක්ට් කරනවා ආයේ දාන්න වෙනවා. ඒක නිසා මේක උදේ වෙලාවක් කරගන්න සාමාන්‍ය එළි මහනේ සාමාන්‍ය ආලෝකයේ තියෙන වෙලාවට ෆ්ලෑෂ් එක දාන්න නැතුව ගහලා වැඩේ කරගන්න. අපි ID එක තෝරගත්තොත් එහෙම ඔයාලට පේනවා ඇති. එතන විස්තර ටිකක් දීලා තියෙනවා. upload the document image of your ID document. හරිද? ඊට මෙතන තියෙනවා වෙන විස්තර ටිකක්. එතකොට මේ ටික උත්තර ගැටලුවක් නැහැ. ඔයාලට මේක දාගන්න ලේසි. ඊට පස්සේ මෙතන මේ ඔලෝ ඒ කියන්නේ ඔයාගේ කැමරාවේ මේ ෆොටෝ එක ගන්න. දැන් ඒ කියන්නේ ඉමේජ් එක ගන්න එලෝ කරන්න කියලා කියන්නේ කැමරාව. එතකොට මම ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන front side එක. front side එක හරියට ගන්න. දැන් මේ වෙලාවේ මගේ කාමරේ ලයිට් එක දාලා තියෙන නිසා මේ පොඩ්ඩක් දිලිසෙනවා වගේ ඔයාලට පේනවා. සාමාන්‍ය ආලෝකයේ තියෙන වෙලාවක අරගෙන අරගන්න මේක. එකමට දාන්නම් මේක. ඔයාලට පේන්න ඕන නිසා. හරි ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ continue දුන්නා. ඊට පස්සේ නා ID එකේ අනිත් පැත්ත. ID එකේ අනිත් පැත්තත් මේ විදිහට ඊට පස්සේ මම ඒකත් continue දෙනවා. ඊට පස්සේ click continue to process to the next step. ඊළඟ step එකට යන්න තියෙන්නේ. ඊළඟ step එක තියෙන්නේ biometric එකක් තියෙන්නේ. ඒ කියන්නේ ඔය ඔයාලට පේනවාද කැප් එකක් දාගෙන ඉන්න එපා මේ වෙලාවේ. කණ්ණාඩි දාගෙන ඉන්න එපා. එහෙම තියෙන්නේ. එතකොට ඔයාලට පේනවාද මේකේ දැන් මෙයාලා කියන දේ මම කරන්නේ. මේ උඩට පල්ලෙහාට කරන්න ඕනේ මේ. Good. Shake your head. මේ ඔයාලට පේනවාද? Blink your eyes. verification complete. ඔයාලට පේනවාද දැන් verification complete වුණා. ඊට පස්සේ විනාඩි 5ක් 6ක් යයි මේක වෙරිෆිකේෂන් එක වෙන්න. එතකන් ඔයාලට ඉන්න වෙනවා විනාඩි 5ක් 6ක් සමහර වෙලාවට පැයක් දෙකක් යන්නත් පුළුවන්. ඒතර ඒ ටයිම් එකේ ඉන්න වෙනවා. ඊට අමතරව දැන් ඔයාලා අනිවාර්යෙන් මේ මෙතන ගිහිල්ලා ඉවරලා. ඔයාලගේ ප්‍රොෆයිල් අයිකන් එකට ගිහිල්ලා. මේ ඔයාලට පේන්නේ මගේ මවුස් එකේ තියෙන තැන. එතන ගිහිල්ලා ඉවරලා ඔයාලගේ account එක මාරු කරගන්න මෙතන Binance Pro කියන මොඩ් එකට. මෙතන Binance Pro කියලා මොඩ් එකක් තියෙනවා. අන්න ඒකට අනිවාර්යෙන් මාරු කරගන්න account එක. ඔන්නම් Binance Pro කියන මොඩ් එකට මාරු කරගත්ත account එක ඉස්සල්ලා මෙතනින් යටින් තුනයි තිබ්බේ. මේ වෙලාවේ ඔයාලට පේනවා ඉතින් මාකට් ට්‍රේඩ්ස් ෆියුචර්ස් වොලට්ස් කියලා මේවා පහක් තියෙනවා. එතකොට මේ විදිහට තමයි අපි අපේ account එක හදාගත්තේ. මම හිතනවා ඔයාලට ඒ ටික තේරෙන්නේ නැති කියලා. මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් අනිවාර්යෙන් මට මැසේජ් එකක් දාලා අහගන්න. එතකොට ওই විදිහට තමයි අපි සම්පූර්ණයෙන්ම account එක වෙරිෆිකේෂන් කරගන්නේ. හරි අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.